මේ වීඩියෝ එක හදන්නේ සමහර ඕනම සප්ලයර් කෙනෙක්ගෙන් ගන්න කෙනෙක්ට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔටෝකොම්, අල් අයින්, SBT වගේ අය නැති ඒකටත් පාවිච්චි කරන්න පුළුවන්. බ්‍රෑන්ඩ් නිව් වාහන වලටත් මේක මේ පාවිච්චි කරන්න පුළුවන්. දීලා තියෙන යූසර් නේම් පාස්වර්ඩ් එකෙන් ලොග් වෙන්න. ඇත්තටම මෙතන මේ කියලා තියෙන වගේ මෙහෙම චෙක්ස් වගයක් යනවා. ඒ කියන්නේ එක IP එකකින් කීප තැන් කීපයකින් ලොග් වුණොත් එහෙම ඔටෝමැටිකලි බ්ලොක් වෙනවා. එහෙම බ්ලොක් වුණොත් එහෙම මට කෝල් කරලා බ්ලොක් එක, ඒ කියන්නේ හිස්ටරි එක අහක් කරලා බ්ලොක් එක අරගන්න පුළුවන්. මේ අර ඒ කියන්නේ ඒක දාලා තියෙන්නේ එකම යූසර් නේම් පාස්වර්ඩ් එක කීප දෙනෙක් අතර ෂෙයා කරන එක නවත්තන්න. එතකොට කීප දෙනෙක් ෂෙයා වුණාම මේක අර IP එකෙන් මැප් කරලා ඒක බ්ලොක් කරලා දානවා. එතකොට දැන් අපි මේ සප්ලයර්ස්ලා නැතුව ඕනම සප්ලයර් කෙනෙක්ට මේක පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට Suzuki every join කියලා කියමු. ඒ සප්ලයර් ගේ ඉන්වොයිස් එකේ දාන්නේ කීයද? ඇග්‍රී වෙච්ච ගාන මොකක් හරි ඒ ගාන මෙතන වෙනම දාලා මේ බටන් පාවිච්චි කිරීම අවශ්‍යතාවයක් නෑ. එතකොට එයා කියනවනේ බැලන්ස් එක යට වෙන්න, බැලන්ස් එක ගානක් කියනවනේ. ඒක එයාගේ ගාන නම් ඒ ඔය ඕකේ දාලා දැන් තියෙන කොස්ටින් එකට ගත්තොත් එහෙම මෙන්න මෙහෙම අපි අලුතෙන් LC එකක් ඇරියත් එහෙම එන ගාන ගන්නෙ මෙහෙම. ඉතින් පුළුවන් ඒ වගේ එනකොට එතකොට දැන් මේ වෙලාව ඇත්තටම කොස්ටින් එකනේ. ඇත්තට මේකට ප්‍රොෆිට් එකක් තියෙනවා. එහෙම වුණේ ප්‍රොෆිට් එකත් එක්ක අපි අර දැන් මේක ක්ලියර් කරලා ඉවර වෙලා ප්‍රොෆිට් එකත් එක්ක කොටේෂන් එක හදලා කම්පැරිසන් එකක් එහෙම අරින්න පුළුවන් with surcharge without surcharge කියලා. කරලා මේක ඩවුන්ලෝඩ් කරලා අරින්න පුළුවන්..